everybody, I'm Monali. Welcome to my YouTube channel, Simple School. ඔයාලා ගමනක් යද්දි පාරේ යද්දි ඔයගොල්ලෝ දැකලා ඇති පොදු දැන්වීම් පුවරු public notice boards. ඉතින් අද මම මේ වීඩියෝ එකකින් ඔයාලට කියලා දෙන්න යන්නේ මේ පොදු දැන්වීම් පුවරු public notice boards කොහොමද කියවන්නේ සහ ඒවායේ තේරුම මොනවාද කියලා. So, let's get started. No parking. No parking. No parking කියන public notice එකේ පොදු දැන්වීමේ no කියලා කියන්නේ අවසරයක් නැහැ කියන තේරුම. Not allowed කියන එක. No parking කියලා කියන්නේ වාහන නැවැත්වීමට අවසරයක් නැත. වාහන නැවැත්වීමට අවසරයක් නොමැත කියන එක තමයි no parking කියන දැන්වීම් පූර්වයේ තේරුම. No parking. No smoking. No කියලා කිව්වේ මං කලිනුත් කියලා දුන්නා වගේ අවසරයක් නැහැ not allowed කියන එක. No smoking. Smoking කියන්නේ දුම් බොනවා කියන තේරුම. ඒතර no smoking කියලා කියන්නේ දුම් බීමට අවසර නැත. No smoking දුම් බීමට අවසර නැත. No cycling. No කියලා කියන්නේ අවසර නැත කියන තේරුම. Cycling කියලා කියන්නේ bicycle පදිනවට no cycling කියලා කියන්නේ bicycle පැදීමට අවසර නොමැත කියන තේරුම. No diving. No diving. No කියලා කියන්නේ එපා අවසර නැහැ කියන තේරුම. එතකොට diving කියලා කියන්නේ කිමිදෙනවා කියන තේරුම. ඒතර no diving කියලා කියන්නේ කිමිදීමට අවසර නොමැත. කිමිදීමට අවසර නොමැත. No diving. No drinking. No drinking. Drinking කියලා කියන්නේ අපි සාමාන්‍යයෙන් බොනවා කියන තේරුම. හැබැයි මෙතන no drinking කියන එකෙන් අර්ථය වෙන්නේ මත්පැන් බීමට අවසර නොමැත කියන එක. මත්පැන් බීමට අවසර නොමැත කියන තේරුම තමයි no drinking කියන පොදු දැන්වීමේ තේරුම. No shooting. No shooting. Shooting කියලා කියන්නේ වෙඩි තියනවා කියන තේරුමට. හැබැයි මෙතන මේ පොදු දැන්වීමේ no shooting කියන පොදු දැන්වීමේ තේරුම තමයි සතුන් දඩයම් කිරීමට අවසර නොමැත කියන එක. සතුන් දඩයම් කිරීමට අවසර නොමැත. No shooting. No pets. No pets. No කියලා කියන්නේ not allowed අවසර නැහැ කියන තේරුම. Pets කියලා කියන්නේ සුරතල් සතුන්. No pets කියන දැන්වීමේ තේරුම තමයි සුරතල් සතුන්ට අවසර නොමැත කියන එක. ඒ කියන්නේ ඔබට ඔබේ සුරතලාව ඔගොල්ලෝ සුරතලයට ඇති කරන සත්වයාව මෙම ස්ථානයට ගෙනියන්න බෑ කියන එක. හිතන්නකෝ ඔයගොල්ලන්ගේ බලු පැටියව පූස් පැටියව මේ no pets කියලා ගහලා තියෙන ස්ථානයට ගෙනියන්න අවසරයක් නැහැ. No pets සුරතල් සතුන් රැගෙන යාමට අවසරයක් නොමැත කියන තේරුම තමයි no pets කියන එකේ කියන public notice එකේ තේරුම වෙන්නේ. No visitors. No visitors. No කියලා කියන්නේ not allowed අවසර නැහැ. Visitors කියලා කියන්නේ අමුත්තන්ට. අමුත්තන්ට අවසර නොමැත. No visitors. No entry. No entry. No entry කියලා කියන්නේ ඇතුල් වීමට අවසර නොමැත. ඇතුල් වීමට අවසර නොමැත කියන තේරුම තමයි no entry කියන public notice එකේ තේරුම. Adults only. Adults only. Adults only කියලා කියන්නේ only කියන්නේ පමණයි කියන තේරුම. Adults කියලා කියන්නේ වැඩිහිටියෝ කියන තේරුම. එතකොට adults only කියලා කියන්නේ වැඩිහිටියන්ට පමණයි කියන තේරුම. Adults only වැඩිහිටියන්ට පමණයි. No camera. No camera. මේකේ තේරුම තමයි මේ වගේ notice එකක් දැක්කහම එතන ඒ notice එකේ අර්ථය වෙන්නේ ඕගොල්ලන්ට ඡායාරූප ගත කරන්න එහෙම නැත්නම් වීඩියෝ කරන්න තහනම් කියන එක. No camera. ඡායාරූප ගත කිරීමට අවසර නොමැත.
ඔන්න අද අපි මේ වීඩියෝ එකකින් මගතොටේදී පාරේදී හමු වෙන ඔගොල්ලෝ දකින public notices ඒ කිව්වේ පොදු දැන්වීම් පුවරු කොහොමද කියවන්නේ සහ ඒවා තේරුම ඉගෙන ගත්තා. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් මේ වීඩියෝ එක ලයික් කරන්න, යාළුවෝ අතර ෂෙයා කරන්න, ඒ වගේම Simple School YouTube channel එක subscribe කරන්න. අපිට Facebook page එකකුත් තියෙනවා Simple School කියලා. ඒකත් like කරන්න. Thank you so much for watching this video. Make sure you like, share and subscribe. See you from the next video. Until then, bye bye. Take care. Love you all.